ඉතින් අදින් පස්සේ මගේ සවුන්ඩ් ක්වොලිටි නැහැ කියන උන්ව මම හොයාගෙන ඉල්ල මුකුත් කරන්නේ නැහැ. Welcome back to ADD. ඉතින් ගොඩ දෙනෙක් කිව්වා වීඩියෝ ක්වොලිටි එක අවුලක් නැහැ. හැබැයි සවුන්ඩ් ක්වොලිටි එක නම් ගන්නම දෙයක් නැහැ කියලා. ඉතින් ඔයගොල්ලන් මේ කමෙන්ට්ස් ටික පේනවනේ. ඉතින් වැඩි කතා කරන්න දෙයක් නැහැ. ඉතින් අද අරගෙන ඉන්න තින්නේ මෙන්න මේ Boya BY-M1 කියන මයික්‍රොෆෝන් එකේ අන්බොක්සින් එක. ඒ වගේම කොහොමද මේකේ performance කියලා වීඩියෝ එක. ඉතින් මයික් එක ගැන සම්පූර්ණ විස්තර මයික් එක එළියට අරගෙන මයික් එක අපි කොලයකට ප්ලග් කරගෙනම ඉතුරු ටික කතා කරමු. ඉතින් මයික් එක මෙන්න මේ විදිහට අපිට පුළුවන් අපේ කොලයකට ප්ලග් කරගන්න. මෙන්න මේ විදිහට ප්ලග් කරගත්තට පස්සේ ඉතින් ඔයගලන්ට පැහැදිලි සවුන්ඩ්ස් වෙනසක් බලා ගන්න පුළුවන්. මේ වෙලාවේදී මම මගේ කාමරේ ෆෑන් එක දාලා තින්නේ මගේ මෙන්න මෙතන. ඉතින් ඒකෙන් එන නොයිස් එක මම හිතනවා ඇහෙන්නේ නැති වෙයි කියලා. ඉතින් මේකේ ෆීචර්ස් ගැන කතා කරොත් මේක DSLR කැම් වලට උනත් ප්ලග් කරගන්න පුළුවන්. එතකොට ඔයගලන්ට මෙන්න මේකේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් පොඩි ස්විච් එකක් කැමරා සහ ස්මාර්ට්ෆෝන් කියලා. එන්න ඒ ස්විච් එක අතර මාරු වෙන්න සිද්ධ වෙනවා. ඒ වගේම ඔයගලන්ට මෙන්න මේ විදිහට පොඩි බැටරි එකකුත් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒකත් එක්ක පුළුවන් ගොඩක් දුර ඉඳන් රෙකෝඩ් කරන එකක් වුණත් කිසිම ප්‍රශ්නයක් නැතුව මෙන්න මේ දිග කේබල් එක හරහා කිසිම නොයිසි ගතියක් නැතුව වොයිස් එක රෙකෝඩ් කරගන්න. ඊට පස්සේ ඔයගලන්ට මේක ලොකු ඇම්ප් එකකට වගේ ප්ලග් කරගන්න ඕන නම් මෙන්න මේ විදිහට ලොකු ඔක්ස් ජැක් එකකුත් හම්බ වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයගලන්ට නොයිස් එක පොඩ්ඩක් අඩුවෙන් කැප්චර් කරගන්න මෙන්න මේ ෆෝම් කවර් එකකුත් හම්බ වෙලා තියෙනවා. ඉතින් ඒකත් එක්ක ඔයගලන්ට පුළුවන් ගොඩක් නොයිස් තියෙන තැනක උනත් කිසිම ප්‍රශ්නයක් නැතුව නොයිස් එක අඩු කරගෙන වොයිස් එක විතරක් කැප්චර් කරගන්න. ඉතින් මෙන්න මේ මයික්‍රොෆෝන් වල පොල පැඩ් එනවා. මේකට ඇවිල්ලා තියෙන්නේ ඔමිනි ඩිරෙක්ෂනල් කියන පොල පැඩ් එක. ඉතින් ඔයගලන්ට මේ පේන විදිහට මේකේ අපි කතා කරන සවුන්ඩ් එක විතරයි, ඒ කියන්නේ මේකට ඉස්සරහින් එන සවුන්ඩ් එක විතරයි මේකෙදි කැප්චර් කරන්නේ. ඉතින් අන්න ඒකත් එක්ක මේකේ නොයිස් එක කැප්චර් වෙන එක ගොඩක් දුරට අඩු වෙලා තියෙනවා. ඉතින් මම ඉස්සෙල්ලා කිව්වා වගේ මෙතන ෆෑන් එකක් දාලා තියෙනවා. ඉතින් මම දැන් ෆෑන් එක ඕෆ් කරලා පෙන්නන්න කොහොමද මේකේ සවුන්ඩ්ස් කියලා. ඉතින් මම දැන් හිතනවා මේකේ සවුන්ඩ් එක ඉස්සෙල්ලා ආවට වැඩිය තවත් ක්වොලිටි වෙලා ඇති කියලා. ඉතින් ඉන්ඩෝ වගේ කිසිම ප්‍රශ්නයක් නැතුව මේකෙන් වොයිස් රෙකෝඩ් කරගන්න පුළුවන්. ඉතින් අවුට්ඩෝත් කිසිම ප්‍රශ්නයක් නැතුව රෙකෝඩ් කරගන්න පුළුවන්. හැබැයි ගොඩක්ම නොයිස් කැන්සලේෂන් ෆීචර්ස් නම් මේකේ බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕනේ මේක PC එකට ප්ලග් කරපු ගමන් මේක වැඩ කරන්නේ නැහැ. ඉතින් මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ PC එකට ප්ලග් කරාට පස්සේ ඔයගලන්ට අනිවාර්යයෙන්ම මේකේ මොඩ් එක කැමරා වලට ස්විච් කරගන්න සිද්ධ වෙනවා. ඒ ස්විච් කරද්දී ඔයගලන්ට හම්බ වෙලා තියෙන මෙන්න මේ බැටරි එකත් මේකට දාන්නම සිද්ධ වෙනවා. නැත්නම් ඔයගලන්ගේ මයික්‍රොෆෝන් එක වැඩ කරන්නේ නැහැ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඉතින් මයික් අප්ග්‍රේඩ් එකකට ගියේ මම. ඉතින් මම හිතනවා ඉතින් අද වීඩියෝ එකෙන් ඔයගලන්ට Boya BY-M1 කියන මයික්‍රොෆෝන් එක ගැන අයිඩියා එකක් ලැබෙන්න ඇති කියලා. ඉතින් මේකේ තව versions ගණනාවක් තියෙනවා. ඒ වගේම original සහ fake කියලාත් මේකේ microphones ගණනාවක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන ඔයගලන්ට බලා ගන්න පොඩි කෝඩ් එකක්. ඉතින් මේක Boya official site එකේ ඔයගලන්ට search කරලා මේක බලා ගන්න පුළුවන් මේ microphone එක original ද එහෙම නැත්නම් fake ද කියලා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම mic upgrade එකකට ගියේ. ඉතින් අදින් පස්සේ මගේ sound quality නැහැ කියන උන්ව මම හොයාගෙන ඉල්ල මුකුත් කරන්නේ නැහැ. ඉතින් මොකද හිතෙන වීඩියෝ ගැන පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙන කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. ඉතින් යාළුවන්ට බලන්න වීඩියෝ එක ෂෙයා කරලා දිගටම channel එකත් එක්ක එකතු වෙලා ඉන්න.